සුල මේ දේශපාලන වේදිකාවෙන් ඇහෙන කතාවක් තමයි රනිල් නැතුව අපේ රටේ ආර්ථිකය කොට දාන්න බෑ කියලා. රටේ පුරවැසියෙක් ඔබ විශ්වාස කරනවද? රනිල් මහත්තයා තමයි ඉන්නේ එකම නායකයා. ලංකාවේ ඉන්නේ එකම නායක රනිල් වික්‍රමසිංහ මහත්තයා තමයි. වෙන කාගෙනවත් විශ්වාසයක් තියන්න බෑ. කෙනෙක් ගැන විශ්වාසයක් තියාගන්න බෑ. දැන් රනිල් එක්ක ඉන්න පිරිස බැලුවොත් එහෙම වටේ ඉන්න ඔක්කොම දැන් චෝදනාවක් තියනවා හොරු ටික ඔක්කොම ලං කරගෙන ඉන්නේ රනිල් කියලා. රනිල්ගේ පැත්තේ තමයි රටේ හොරු බහුතරයක් ඉන්නේ කියලා. රටේ පුරවැසියෙක් ඉදිරියේ මොකක්ද ඒ ගැන කියන්නේ? එතකොට දැන් එහෙම කියද්දී දැන් එතකොට මේ සජිත් ප්‍රේමදාස මහත්තයා ඔක්කොම මේ පැත්තෙන් ගත්තේ කට්ටිය. දෙපැත්තේම හොරු ඉන්නවා කියලාද කියන්නේ? ඔව් ඔව් ඉන්න අනිවාර්යෙන් ඉන්නවා. එතකොට පුරවැසියෙක් ඉදිරියේ අවුලක් නැද්ද මේ දන දන දෙපැත්තේම හොරු ඉන්නවා කියලා දන දන ඡන්දේ දෙන කවුලක් නැද්ද? කොහොමද ඉතින් හොරු ඉන්නවම තමයි. ඉගෙන පුරවැසියෙක් ඉදිරිය ඉතන්නේ. අල්ලනවා ඒකට කවදාවත් එක මිනිහෙක්වත් අල්ලන්නේ නැහැ. රනිල් මහත්තයා තමයි ඉන්නේ එකම නායකයා. ඇයි ඔබ රනිල් කෙරෙහි එච්චර විශ්වාසයක් තියන්නේ නේද? විශ්වාසය කියන්නේ මිනිස්සු ගෑස් සිලින්ඩර් උස්සගෙන ගියා දැක්කද? ඈ ගෑස් පිපුරුවා. ඈ මේ එතකොට මේ තෙල් ටික නැතුව පෝලිං වල හිටියා. පෝලිං වල මිනිස්සු මැරුණා. අපේ දරුවත් ගියානේ පෝලිං වලට. දැන් අපේ රටේ පෝලිං නැද්ද? දැන් පෝලිං නැති වෙනවා. මෙයා ආවොත් රනිල් වික්‍රමසිංහ මහත්තයා ආවොත් පෝලිං නැති වෙනවා. නැත්තම් ඉතින් හැම සදාකාලිකම පෝලිං තමයි. මේ වෙලාවේ රටේ විවිධ මතවාද ඇහෙන කාලයක් නේ. රනිල් නැතුණොත් අපේ රටේ ආර්ථිකය කඩාගෙන වැටෙනවා කියලා කියන එක පිළිගන්නවද පුරවැසියෙක් ඉදින්? පිළිගන්නේ. රනිල් නැතුණොත් වෙන කාට හරි ආර්ථිකය කොට දාගන්න පුළුවන් වේද? පුළුවන්. මොකද රනිල් කියන්නේ දැන් අවුරුදු මතර 76ක් විතරනවා. හෙට ජීවිතේ නැති වුණොත් කවුද බාර ගන්න? ඒ නිසා අපිට පුද්ගලයක් මත රැඳෙන්න රඳාපවතින බෑ රටක්. මේ වෙලාවේ හොඳම කෙනා රනිල් කියලා කියනවා නැත්තද? ඒක වෙන්නේ හොඳම කෙනා අනුර. හොඳම කෙනා අනුර. රනිල්ගේ වේදිකාවෙන් ඇහෙන කතාවක් තමයි මේ රටේ තියෙන පොලින් ටික නැති කරේ රනිල්. ආර්ථිකයේ මේ තත්ත්වයට ගෙනාවේ රනිල්. ඒ නිසා තමයි අවුරුදු පහක් දෙන්න කියලා නිතරම දේශපාලන වේදිකාවෙන් ඇහෙනවා. රනිල් උනාට රනිල් එක කරා කියලා කොහොමද අපි ඔප්පෙන්නේ? මොකද අපිට පේනවා මේ වර්තමානයේ ඇත්තටම ගියාම මාකට් එකට ගියා මිනිස්සුන්ට එම සහනයක් දෙන්නලා නැහැ. ඇත්තටම මේ පොලින් නැති වෙන්න හේතුව මම දන්නේ IMF World Bank ණය හම්බෙච්ච එක. ඒක රනිල් හිටියත් කවුරු හිටියත් ඒක හම්බෙන එක හම්බෙනවා. දැන් එතකොට විදේශ සම්බන්ධතා ගත්තා රනිල්ට තියනවා කියලා කියන එකත් පිළිගන්නවද? විදේශ සම්බන්ධතා රටක් විදිහට තමයි ඇති වෙන්නේ. නතු පුද්ගලයෙක් මත වදවත් ඇති වෙනවා. පුද්ගලයෙක් මත නෙමෙයි රටක් විදිහට. රටක් විදිහට. ඒක රනිල් නෙමෙයි මම ඉන්දියත් ඒක ඇති වෙනවා. දැන් අනුරගේ විශ්වාසය තබන්න හේතුව මොකද රනිල්ට වඩා? අනුරලාගේ අපි දැන් අනුර මං හිතන්නේ අවුරුදු 30ක් විතරමයි දැන් දේශපාලන 25කට ආසන්න සංඛ්‍යාවක්. ඒගොල්ලන්ට තිබ්බා අනිත් පක්ෂත් එක්ක එකතු වෙලා ආණ්ඩුව වලට ගිහිල්ලා ඇමතිකම් අරගෙන ඒ වරප්‍රසාද භුක්ති විඳින්න. නමුත් ඒගොල්ලෝ මේ ටිකේම විපක්ෂයේ ඉඳගෙන ඇත්තටම රට වෙනුවෙන් භූමිකාවක් රඟදැක්කෝ. අපි ඒක දැක්කා. ඒක පිරිසිදු දේශපාලනයක් කරා කියලා පිළිගන්නවා. අනිවාර්යයෙන්. රනිල් නැත්තම් රටේ ආර්ථිකය කඩාගෙන වැටෙයිද? මේ වෙලාවේ හොඳම කෙනා රනිල්ද? දේශපාලන කටකතා රසක පළමු වැඩසටහනයි මේ. අපි අද දිවයින ඔන්ලයින් ඇත්ත මිනිස්සු හරහා ඇවිල්ලා තියෙන්නේ අන්න ඔය ප්‍රශ්න ගැන අපේ රටේ ජනතාව දක්වන අදහස මොකද්ද කියලා ඔවුන්ගෙන් විමසන්න. මම දිවයින ඔන්ලයින් ඇත්ත මිනිස්සු හරහා අපේ රටේ ජනතාවගේ හෘද සාක්ෂිය පාට ભેදයකින් පක්ෂ ભેදයකින් තොරව ඔබට ගෙන එන මුදිත දිනේෂ් අපේ කාලේ. අපි ගිහලා බලමු අපේ රටේ ජනතාව මොනවද කියන්නේ කියලා. දැන් මේ වෙලාවේ දේශපාලන වේදිකාව වලින් නිතරම ඇහෙන කතාවක් තමයි මේ රනිල් නැත්තම් අපේ රටේ ආර්ථිකය හදන්න බෑ කියලා. රටේ පුරවැසියෙක් විදිහට මොකද්ද මේ ගැන කියන්න තියෙන්නේ? රනිල් නැතුව ආර්ථිකය හදන්න බෑ කියලා රනිල් නේ කියන්නේ. ඔකට සිංහල භාෂාවේ ලස්සන වචනයක් තියෙනවා මමත්වය කියලා. ඔක රනිල් හදපු එකක් මිසක් මිනිස්සු සාමාන්‍ය මිනිස්සු කියන කතාවක් නෙමෙයි. මම ඒක විශ්වාස කරන්නේ නැහැ ඒ කතාව. ඒ කියන්නේ රනිල්ම හදපු කතාවක් තමයි මේක. ඔව් ඒක රනිල් විසින්ම සමාජගත කරපු දෙයක්. ඒක ඇත්ත නෙමෙයි. එතකොට දැන් මේ වෙලාවේ හොඳම කෙනා රනිල්ද? මේ වෙලාවේ පුද්ගලයා වශයෙන් නම් කරන්නේ නැහැ. හැබැයි මම හිතනවා මේලා වෙනසක් වෙන්න ඕන වෙලාවක් කියලා. ඔය කට්ටියකින් අපි දැක්කනේ හැමෝම අත්දැකීම් ලැබුවනේ නේද? දැන් රනිල්ගේ වේදිකාවෙන් නිරන්තරයෙන්ම ඇහෙන කතාවක් තමයි රටේ පොලින් ටික නැති කරේ රනිල්. රට මේ තත්ත්වයට ආර්ථිකය හැදුවේ රනිල්. ඒ නිසා මේ පොලින් නැති කරපු නිසා ආර්ථිකය හදපු නිසා තව කාලයක් ඔහුට ඕනේ කියලා. මොකක්ද ඒ ගැන කියන්නේ? පොලින් නැති කරායි එයා කියලා කිව්වට පොලින් හැදුවේ කවුද කියලා කියන්නේ නෑනේ. ඒකින් ඉතින් පොලින් හදපු කට්ටියම කියනවා අපි පොලින් නැති කරනවා කියලා. මම හිතන්නේ ඒක ලොකු බොරුවක්. රනිල් නැතුණත් ගොඩ දාන්න පුළුවන් අපේ රටේ. නැතුණත් ගොඩ දාන්න පුළුවන්. මං හිතන්නේ මේ වෙලාවේ සුදුසුම මං කියන්නේ 100%ක සුදුසු කියලා. ඒ කියන්නේ අපි සංසන්තනාත්මකව බැලුවොත් මං හිතන්නේ NPP එක තමයි මේ වෙලාවේ ඉන්න ඕනේ. ඒකම විශ්වාසයක් තියාගන්න පුළුවන්. සාපේක්ෂව පුළුවන්. අපේ රටේ මේ වෙලාවේ විවිධ දේශපාලන මතවාද කරලියට එන කාලයක්. එතකොට මතවාදයක් හදලා තියෙනවා මේ වෙලාවේ මේ රනිල් වික්‍රමසිංහ නැතුව අපේ රටේ ආර්ථිකය කොට දාන්න බෑ කියලා. රටේ පුරවැසියෙක් ඉදිරියෝ මේක පිළිගන්නවා. රනිල් වික්‍රමසිංහ මේ තාක් කාලයක් ඉඳලා කරපු දෙයක් නැහැ.
අපි ඉපදෙනකොට මම හිතන්නේ රනිල් වික්‍රමසිංහ පාර්ලිමේන්තුවේ නෑ මේ ඉදිරියට කරයි කියලා ඉස්සර කරන්න අපි මේ වෙලාවේ හොඳම කෙනා රනිල් කියලා කතාවක් තියෙන එක පිළිගන්නවා හොඳම කෙනා රනිල් කියන කට්ටිය ගැන මට ප්‍රශ්නයක් තියෙනවා රනිල් නැතුනොත් මේ රටේ ආර්ථිකය කඩාගෙන යන්නට නැති වෙයි කියලා විශ්වාස කරනවා රනිල් ඉඳලා කඩාගෙන වැටුණා නම් ආයි කියන්න දෙයක් නෑ නේද එතකොට දැන් කවුද මේ වෙලාවේ හොඳම කෙනා මේ වෙලාවේ හොඳම කෙනා කියලා කියනවා නම් මට දැනෙන විදිහට සජිත් ප්‍රේමදාස රනිල්ට වඩා සජිත් කෙරේ විශ්වාසයක් තබන්න හේතුව මොකද්ද? එයයි සාමාන්‍ය විපක්ෂෙන්දල දෙයක් කරපු කෙනෙක් නේ. අනුර ගැන විශ්වාස තියන්න බෑද? අනුර ගැන විශ්වාසයක් තියන්න පුළුවන් අනුරට තව අවුරුදු 5ක් 6ක්වත් ගිහිල්ලා ආව යමක් රටට කරන්න පුළුවන්. දැන් මේ දවස්වල මේ යන කතාවක් තමයි මේ දේශපාලන කටකතා යන කාලයක් නේ. එතකොට මේ රනිල් නැතුව අපේ රටේ ආර්ථිකය හදන්න බෑ කිව්වා. රටේ පුරවැසියෙක් විදිහට මොකද්ද හිතෙන්නේ? රනිල් ඉතියොතේම මේ රට ඉවරටම ඉවර වෙනවා. අත්‍තරම එන්න තියෙන්නේ අපේ මහත්තයා තමයි අපි. එතකොට මේ මොකද්ද මේ හදන්නේ දැන් මේ රනිල් නැත්තම් අපේ රටේ ආර්ථිකය ගොඩනගන්න බෑ කියලා ඉවර වෙලා නිරන්තරයෙන්ම දේශපාලන වේදිකාවල අපිට ඇයෙනවා. එහෙම මතවාදයක් හදලා තියෙනවා. රටේ පුරවැසියෙක් විදිහට කොහොමද මේක අරන් තියෙන්නේ? මේ මිනිස්සුගේ තියෙන මතයක් විතරයි බොරු වලින් මාධ්‍ය කරන මතයක් විතරයි. අත්‍තරම එන්න ඕන අපිට තමයි මේ රට හදන්න. ඒ කියන්නේ රනිල් නැති වුණත් මේ රට ගොඩනගන්න පුළුවන් කියලා පුරවැසියෙක් විදිහට ඔබ විශ්වාස කරනවා. රනිල් මොනවද අත්‍තරම කරලා තියෙන්නේ? අනේ කරපොදයක් නැහැනේ. ඇත්තටම රට හදන්න නම් අනුර මහත්තයා තමයි ඉන්න ඕනේ. ඇත්තටම මේක. අබලො මේ වැදිර කියලා අපේ රටේ ජනතාව කොහොමද උන්ගේ අදහස් දක්වන්නේ කියලා. දැන් මේ දවස්වල මේ දේශපාලන වේදිකාවේ විවිධ මතවාද හදන කාලයක්. දැන් මේ දවස්වල අදලා දින මතවාදයක් මේ රනිල් නැතුව අපේ රටේ ආර්ථිකය ඉදිරියට පවත්වාගෙන යන්න බෑ කියලා. පුරවැසියෙක් විදිහට මොකද්ද මේ ගැන හිතන රටේ? මෙතන පුළුවන් කියලා රනිල් නැතුණාට ඕම දෙයක් කරන්න පුළුවන් කියලා. රනිල් නැත්තම් නැතුණාට ආර්ථිකය ගොඩනගාගෙන යන්න පුළුවන් කියලා හිතන පුරවැසියෙක් විදිහට. ඔව් ඔව්. මේ වෙලාවේ හොඳම කෙනා රනිල්ද? අනුර හොඳයි ඔක්කොන්ට වඩා. රනිල්ට වඩා අනුර හොඳයි. රනිල් කියන්නේ රනිල්ට පුළුවන් වුණාට හරි විදිහට වැළලුවොත් අර හරියට තමයි දෙන්න තියෙන්නේ ඒ කියන්නේ රනිල් නැති වුණත් අනුරට කොට දාගන්න පුළුවන් වෙයි කියලා හිතනවා. අනුරට කොට දාන්න පුළුවන් වෙයි කියලා හිතනවා. දැන් රනිල් නැතුව අපේ රටේ ආර්ථිකය කොට දාන්න බැරි වේද? පුළුවන්. පුළුවන්. විශ්වාස කරනවා පුළුවන් කියලා. ඔව්. මේ වෙලාවේ හොඳම කෙනා රනිල්ද? අනුර තමයි. අනුර. මේ වෙලාවේ මේ මතවාදයක් හදලා තියෙනවා රනිල් නැතුව අපේ රටේ ආර්ථිකය ගොඩනගන්න බෑ කියලා. රටේ පුරවැසියෙක් විදිහට මොකද්ද මේ ගැන කියන්න තියෙන්නේ? මේක එයාලගේ වාසියට හදාගත්තු එක. වාසිය හදාගත්තු දෙයක්. නැත්නම් රටේ පුරවැසියෙක් විදිහට විශ්වාස කරනවා මේ වෙලාවේ රනිල් නැති වුණත් අපේ රටේ ආර්ථිකය ගොඩ දාන්න පුළුවන් කියලා. අරෙම රනිල් ඕන්නේ. අනුර ගැන විශ්වාසයක් තියන්න හේතුව මොකද්ද? අනුර පිරිසිදු දේශපාලකෙක් නේ. යාට දූෂණ චෝදනා නැහැ. පිරිසිදු දේශපාලකෙක් නිසා. ඔව්. එතකොට සජිත් ගැන විශ්වාසයක් තියන්න බෑ. වැඩක් නැහැනේ ආයි ති කියන කතා අහගෙන ඉන්න බෑනිකා. ඒ නිසා අනුර ගැන විශ්වාසයක් තදින්ම තියන්න පුළුවන්. ඔව්. දැන් මේ වෙලාවේ මේ කොදම කෙනා රනිල්ද? නෑ. රනිල් නැතුව අපේ රටේ ආර්ථිකය ගොඩ දාන්න පුළුවන් වේද? පුළුවන්. එතකොට දැන් මේ දේශපාලන වේදිකාවල නිතරම ඇහෙන කතාවක් තමයි රනිල් නැත්තම් ආර්ථිකය ගොඩ දාන්න බෑ කියලා. මොකක්ද ඒ ගැන කියන්නේ? ඒගොල්ලන්ගේ වාසි රදාගත්ත මතයක් නේ. එතකොට දැන් මේ රටේ තියෙන පොලිම් ටික නැති කරා කියලා කියනවා රනිල්. මොකක්ද ඒ ගැන කියන්නේ? පෝලිං හැදුවෙත් ඒගොල්ලෝනේ. දැන් පෝලිං හැදුවෙත් ඒගොල්ලෝද එතකොට? ඒගොල්ලෝ නෑ ඔක්කොම එකයි නේද? දැන් බලමු පොලක්. ඒක කටේ ඉන්නේ පක්සල්. රනිල්ගේ වේදිකාවෙන් නිතරම ඇහෙන එකක් තමයි රටේ තියෙන පෝලිම් ටික නැති කරේ රනිල්. රටේ තියෙන මේ ආර්ථිකයේ මේ තත්ත්වෙට ගෙනාවේ රනිල්. ඒ නිසා රනිල් නැත්තම් රට කරන්න බෑ කියලා. රටේ පුරවැසියෙක් විතර මොකද්ද මේ ගැන කියන්නේ? ඒකෙදි ඒගොල්ලෝ අදාගත්ත මතයක් ඒකට අපි ඒක මම කරන්නේ නෑ. රනිල් නැතුව රට ගෙනියන්න පුළුවන්. මේ වෙලාවේ හොඳම කෙනා රනිල්ද? එයාට ගරු කරන්න ඕන බොහොම වැඩිච්ච රට ගොඩගත්තට. ආම ඉතින් තීරණයේ தත්වයකට අපි නම් ආවේ නෑ දැන් තීරණයකට. තව හිතනවා අපි. රනිල් නැතුනොත් මේ රට ගොඩදාගන්න පුළුවන් වේද? ගොඩදාගන්න පුළුවන් කෙනෙක් දැන් ඉන්න රැල්ලෙන් නම් පේන්නේ නෑ සාමාන්‍ය. නෑ ඒ ඉන්න කණ්ඩායම් වලින් මම නම් හිතන්නේ නෑ ඉතින්. අරයට ඉතින් යමක් කරලා පෙන්න පෙන්දා හිතන්න පුළුවන්. මේ වෙලාවේ හොඳම කෙනා රනිල්ද? නෑ අපි දන්නේ. රනිල්ගේ වටේ ඉන්න පුත්ලෙන් ටික අපිට සාධාරණ කරන්න බැහැ. දැන් රනිල්ගේ වේදිකාවෙන් ඇහෙන කතාවක් තමයි නිරන්තරයෙන්ම මේ රටේ දින පොලින් නැති කරේ ඔහු. මේ ආර්ථික මේ තත්ත්වෙට ගෙනාවේ ඔහු. ඒ නිසා ඌට තව කාලයක් අවශ්‍යයි කියලා. රටේ පුරවැසියෙක් ඉදිරියේ මේ ගැන කොහොමද දකින්නේ? ඔව් මං හිතන්නේ පොලින් නැති කරා කියලා ඉතින් ඒක සාමාන්‍යයෙන් අපිම හදපු දෙයක් නෙවෙයි දේශපාලනඥයෝම හදපු දෙයක් මේ පොලින් නැති කරපු එක. දැන් ඔය ඇවිල්ලා තියෙන හැමෝම කියනවා මේ පාර හදනවා කියලා. හැබැයි දැන් මෙච්චර කාලයක් කිව්වා නේ අවුරුදු 70 ගණනක් කිව්වා. එතකොට රටේ පුරවැසියෙක් විදියට මොකද්ද මේ දේශපාලන වේදිකාවේ දකින්න කතා දිහා දැක්ක මොකද්ද අවංකව හදවතට දැනෙන්නේ මොකද්ද? මම කියන්නේ කියන්නේ ඔය අවුරුදු 40 50 පාර්ලිමේන්තුවේ ඉන්න එක්ස්පීරියන්ස් කට්ටියට හැමදාම ඒගොල්ලෝ හදනවා රටේ.
එනිසා ඒක මං හිතන්නේ පටනම් විශ්වාසයක් නැහැ ඒගොල්ලන් ගැන. මං හිතන්නේ වැරදෙන්න හරි අලුත් එක්කෙනෙක් තමයි ඡන්දේ පාවිච්චි කරන්නේ. දැන් එහෙම විශ්වාසයක් තියාගන්න පුළුවන් කණ්ඩායමක් ඉන්නවද මේ වෙලාවේ? ඔව් ඉන්නවා. කවුද? මාලි මාවතු. දැන් මේ වෙලාවේ මේ රනිල් නැතුව අපේ රටේ ආර්ථිකය ගොඩනගන්න පුළුවන් වෙයි. පුළුවන්. ඊට වැඩි මොලයක් තියෙන හක්පතින්ම තරුණ ජගත් තියෙන නායකෙක් එන්න ඉන්නවනේ. දැන් මතවාදයක් හදනවා මේ වෙලාවේ හොඳම කෙනා රනිල් ගැලොබෙක් පිළිගන්නවද? නැහැ. මම බොහෝ දොට හිතන්නේ. රනිල් වැඩි වැඩක් කරන්න පුළුවන් අය ඉන්නේ. රටේ ආර්ථිකය කඩන වැඩේ නැතිවද රනිල් ආවේ නැති උනොත්? නැහැ. එතකොට මේ මතවාදයක් හදලා තියෙන කවුද? මතවාදයක් මේගොල්ලෝම හදාගන්නයි තමයි ඉතින්. ඒ පක්ෂ දෙක එකතු වෙලා අච්චාරුක කරන කට්ටියක් තමයි. පුරවැසියෙක් විදිහට ඒක පිළිගන්නේ නැහැ. පිළිගන්නේ නැහැ. කවුද මේ වෙලාවේ මේ රටේ ආර්ථිකය ගැන බලාපොරොත්තුවක් තියාගන්න පුළුවන් කෙනෙක් ඉන්නේ? මේ අනුර කුමාර දහනායක හොඳයි. අනුර ගැන පිළිගන්න පුළුවන් රනිල්ට වඩා? පුළුවන්. 100% 100% විශ්වාස ගන්න පුළුවන්. විශ්වාස ගන්න පුළුවන්. එදා ඉදන් අපි සංවර්ධන වෙමින් පවතින රටක්. හැබැයි රට කරවන අය සංවර්ධන වෙලා ගොඩක්. ඒක හරි. ඒක තමයි වෙලා තියෙන්නේ. ඉතින් ඒක නෙතුව හොඳ පිරිසක් රනිල් මහත්තයා හොඳ ප්‍රතිගරුකව වැඩ කරනවා නම් කිසි ප්‍රශ්නයක් නැහැ මේක ගොඩ දාන්න පුළුවන්. දැන් රනිල් වික්‍රමසිංහගේ වේදිකාවෙන් ඇහෙන කතාවක් තමයි පෝලින් නැති කරේ ඔහු ඒ නිසා ඔහුට ඡන්දෙ දෙන්න ඕනේ කියලා. ඒ ගැන මොකද හිතන්නේ පුරවැසියෙක් විදියට? ඇත්තටම පෝලින් නැති කරේ යා නෙවෙයි. ඒක කාලයගෙමින් ඔය ඕන පෝලිමක් නැති වෙලා යනවා. එයාත් යම් කිසි කොටසක් කරන්න ඇති. නමුත් සම්පූර්ණම ප්‍රොෆිට් එක යාට දෙන්න බෑ. රනිල් රැන්න වෙන කෙනෙක් ගැන විශ්වාසය තියන්න පුළුවන් මේ මොහොතේ? ගොඩක් ජනතාව ප්‍රතිපත්ති ප්‍රකාශන දිහා බැලුවම කිසිම කෙනෙක්ගෙන් ගොඩ යමක් මට නම් හිතන්න බෑ. මොකද මිනිසුන්ගේ ප්‍රතිපත්ති ඉස්සලා හැදෙන්න ඕනේ. ඊට පස්සේ තමයි දේශපාලනය කරන්න වෙන්නේ. නැත්නම් පරණ දේශපාලනය තමයි කවුරුත් අවත් කරන්න වෙන්නේ. සාපේක්ෂව මේ වෙලාවේ බලාපොරොත්තුව තියාගන්න පුළුවන් කණ්ඩායමකුත් නැද්ද? ඇත්තටම අරුණ කුමාර මහත්තයා කරයි කියලත් මට පොඩක් හිතෙනවා. මොකද අර පෞගේ කාලයේ කරපු දේශපාලන පිළිවෙත් අරම බැලුවම ඒගොල්ලෝ මේක හදලා ගන්නත් පුළුවන්. සාපේක්ෂව විශ්වාසය තියාගන්න පුළුවන්. විශ්වාසයක් කියන්නේ මේ පෞද්ගල දේශපාලන தත්ත්වය මත විශ්වාස කරන්න බෑ. මොකද ගෝඨාභය මහත්තයත් අපි ගෙනාව කරයි කියලා. නමුත් කලේ නෑ. ලංකාවේ මිනිසුන්ගේ තියෙන ජානමය ප්‍රශ්නයක් දන්නෙත් නෑ. මට ඒක සැකයි. අබල මිසරට ගිහලා අපේ රටේ ජනතාවගේ අදහස් කොහොමද කියලා? දැන් මේ රනිල් නැති වුණොත් එම මේ රටේ ආර්ථිකය ගොඩ දාන්න බැරි වේද? නැන්නේ නැහැ තේන දැක්සේ කිටියොත් පුළුවන්. ඒවට දාන්න දැක්සේ කිටියොත් පුළුවන් රනිල්. දැන් මේ නිතරම ඇහෙන කතාවක් තමයි රනිල්ගේ වේදිකාවේ මේ වෙලාවේ හොඳම කෙනා රනිල් කියලා. ඇත්තද? කියන්න බෑ. ඒකට විශ්වාස කරන්න බෑ. මේ වෙලාවේ දේශපාලන වේදිකාවල විවිධ මතවාද ඇහෙන කාලයක්. රනිල් නැති වුණොත් අපේ රටේ ආර්ථිකය ගොඩනැග මේ ආර්ථිකය කඩාගෙන වැටෙනවා කියලා කියනවා. රටේ ප්‍රවේශයක් විදිහට ඔබගේ පිළිගන්නවා. මගේ අදහස නම් රටේ සාමාන්‍ය ජනතාවගේ අදහස් දාස් චෝදනා යෝජනා නායකත්වයට තේරුම් ගන්න හැකි නායකයෙක් කියනවා නම් ඉරණි තමයි. රනිල් කරේ විශ්වාසයක් තියන්න පුළුවන්. මම ගන්නවා. හේතුව මොකද්ද? එතුම පරිණත නායකෙක්. එතුමට හොඳ බුද්ධියක් තියෙන, එතුම වටපිටාව හොඳ පිරිසක් ඉන්නවා. එතුම දක්ෂයෙක් නැත්නම් ඉතින් තනි පාර්ලිමේන්තුවේ තනි අසුමි. දැන් එල්ල වෙන චෝදනාව තමයි මේ රනිල් ගාව ඔක්කොම හොරු ටික ඉන්නවා කියන එක. ඉතින් සාමාන්‍යයෙන් ඔක්කො වෙලා නැහැනේ කොහොම. මටත් හොරා කියන්න පුළුවන් අධිකරණයෙන් එහෙම. අධිකරණයෙන් දුන්නොත් තමයි හොරා වෙන්නේ. නැත්නම් හොරා වෙන්නේ බෑ. එහෙම කිව්ව කියලා හොරා කරන්න බෑනේ. එහෙම නැහැ මම හිතන්නේ හොඳ නායකත්වයක් මම හිතන්නේ නිර්මාණයක් කරයි. අපි අද ඇහුවේ රනිල් වික්‍රමසිංහගේ දේශපාලන වේදිකාවෙන් ඇහෙන කට කතා ගැන. ඒ වගේම මතවාද ගැන අපේ රටේ ජනතාව දක්වන අදහස් මොනවද කියන. අපි දිවයින ඔන්ලයින් ඇත්ත මිනිස්සු තවත් වැඩසටහනක් හරහා තවත් ජනාධිපති අපේක්ෂකයෙකුගේ වේදිකාවෙන් ඇහෙන කටකතා මතවාද ගැන අපේ රටේ ජනතාවගේ අදහස් විමසලා බලමු. මෙවැනි වීඩියෝ නරඹන්න දිවයින ඔන්ලයින් YouTube channel එක subscribe කරන්න.